කාලයක් තිස්සේ ඉගෙනගත්ත ක්‍රමවේද තිබුණා. ඇතැම් ක්‍රමවේද සාර්ථක වුණා, ඇතැම් ක්‍රමවේද වෙනස් වුණා නවීන තාක්ෂණයත් එක්ක. ඉතින් අපි erevision.lk හඳුන්වා දෙන්නේ නවීන ඉගෙනුම් ක්‍රමවේදයක් ලෙස. විශේෂයෙන්ම මුලින්ම ICT විෂය සඳහා තමයි අපි හඳුන්වා දෙන්නේ. එතකොට ICT විෂය තුළ සියලුම පාඩම් කොටස් ඔයාලට වීඩියෝ ආකාරයෙන් ඉගෙන ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි පාඩම් කොටසක් ඉලක්ක කරන්නේ පැය එකමාරකට. එතකොට පැය එකමාරේ පාඩම් කොටස් දෙකක් සතියකට ඔයාලට බලන්න පුළුවන්. සතිය තුල ඕනෑම වෙලාවක ඕනෑම දවසක ඒ පාඩම් වීඩියෝ කොටස් දෙක ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම ඕන වාර ප්‍රමාණයක් ඒ පාඩම් වීඩියෝ කොටස් දෙක බලන්නත් පුළුවන්. ඒ නිසා පාඩමක් සංකීර්ණ කොටසක් තිබුණොත් නැවත නැවත බලලා ඔයාලට ඒ පාඩම් කොටස ධාරණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. තවත් විශේෂ දෙයක් තමයි ඒ අදාළ පාඩම් කොටසට අදාළව පෙර උසස් පෙළ විභාගවල තිබුණු ප්‍රශ්න රටා සාකච්ඡා කිරීම ඒ වීඩියෝත් ඔයාලට ඒ සතිය තුල නරඹන්න පුළුවන්. ඒ අනුව ඔයාලට පුළුවන් වෙනවා තියරි එකත් එක්කම රිවිෂන් කොටසක් ඉගෙන ගන්න. ඉතින් ඒ අනුව ඉගෙනගත්ත තියරි ඉගෙනගත්ත සිද්ධාන්ත උසස් පෙළ මට්ටමේ ප්‍රශ්න සමගම අධ්‍යයනය කිරීම අනුව ඉගෙනගත්ත දේවල් උසස් පෙළ මට්ටමටම ඉගෙනගත්ත කියන එක ඔප්පු කරගන්නත් පුළුවන්. ඔයාලට ඒක ඒ මොහොතේම ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා කාලයක් බලන් ඉන්න ඕන නෑ උසස් පෙළ පේපර්ස් කරන්න. ඉතින් මේක ෆාස්ට් ලර්නින් මොඩල් එකක්. තවත් දෙයක් තමයි සතියකට වරක් ඉගෙනගත සිද්ධාන්ත සම්බන්ධයෙන් අපි ඔයාලට බහුවන ටෙස්ට් එකක් දානවා. ඉතින් ඉගෙනගත සිද්ධාන්ත පාදක කරගෙන MCQ ටෙස්ට් එකක් කරන නිසා තවත් පුළුවන් ඔයාලගේ තියරි දැනුම හොඳට චෙක් කරගන්න අපේ ඔන්ලයින් MCQ ටෙස්ට් එකත් එක්ක. ඉතින් මේක ලස්සන අලුත් වැඩක්. මං හිතනවා ඉගෙන ගන්න දරුවෙකුට ගොඩක්ම ගැළපෙන ක්‍රමවේදයක්. මොකද තියරි, උසස් පෙළ ප්‍රශ්න පත්‍ර, ඒ වගේම ඔන්ලයින් ටෙස්ට් එක. ඔය තුන එකට ඉගෙන ගන්නකොට විෂයක කිසිදු කොටසක් ඔයාලට අපහසුයි කියලා දැනෙන්නෙත් නැහැ. ඔයාලගේ මතකෙන් ගැලවෙන්නෙත් නැහැ. ඉතින් මේ ඉගෙනුම් ක්‍රමවේදයට දිගටම ගියොත් අනිවාර්යෙන්ම විශිෂ්ට ජයක් එක්ක ඔයාලට උසස් පෙළ විභාගයේ සමත් වෙන්න පුළුවන්. ඉතින් erevision එක්ක සම්බන්ධ වෙලා බලන්න. මේක ඔයාලට අලුත්ම අත්දැකීමක් වේවි.